මං හිතන්නේ 2019 පටන් ගත්ත ජර්නි එකේ මට ගෝල් එකක් තිබ්බා ඇල්බම් එකක් කරන්න. මේක එන්න තිබ්බේ අවුරුදු දෙකකට කලින්. මං ඇත්තටම ඇල්බම් එකේ ඒ දවස්වල සින්දු 8ක් 9ක් තියෙන්න ඇති. හැබැයි මට ඒ ඇල්බම් එක රිලීස් කරන්න බැරි වුණා. ඉතින් මං පොඩ්ඩක් I took a step back. ඊට පස්සේ ආයේ මේ සින්දු ටික මුල ඉඳලා හැදුවා. මොකද අවුරුදු 4කට කලින් කරපු සද්දයි මගේ නොලෙජ් එකයි ගොඩක් වෙනස් දැන්. ඉතින් ඒ ඔක්කොම ටික ආයේ ප්‍රොඩියුස් කරලා ආයේ ලිරික්ස් ලියලා මං හිතන්නේ සමහර සින්දු වල තිබ්බා වර්ෂන්ස් පහක් විතර. දැන් කං කළු කියලා සින්දුවක් තියෙනවා ඇල්බම් එකේ. ඒක ඇත්තටම වර්ෂන් පහක් වගේ තියෙනවා. එච්චර දුර ඇවිල්ලා තියෙනවා එක සින්දුවක්. ඒ 14න් එකක්. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් 14 කොයි තැනක තිබ්බද කියලා මේ අවුරුදු 4කට කලින්.